Hello. අයියේ මම වෝඩ් 3 ඇන්ටිනේටල් සයිඩ් එච්චෝ. අද උදයාව VBAC අම්මාගේ යුටරන් රප්චද කොහෙද? ඉක්මනට එන්න. හරි නංගි. PV බ්ලීඩින් තියනවද? නෑ අයියේ. හරි CTG දාන්නකෝ. අම්මව මොනිටර් එකට කනෙක්ට් කරන්න. මං එන්නම්. හරි අයියේ. අම්මා මම රෙජිස්ටර් ડોක්ටර් නවරිය. ඔයාට කැක්කුම එනවද? අම්මෝ ඔව් ડોක්ටර් මේ දවල් ඉඳන් හොඳටම කැක්කුමයි බඩයි කොන්දයි ඔක්කොම රිදෙනවා. සැරින් සැරේද කැක්කුම එන්නේ නැත්නම් එක දිගටමද? එක දිගට නම් එන්නේ නැහැ ડોක්ටර්. සැරින් සැරේ තමයි එන්නේ. අම්මෝ දනුත් එකක් ආවා. හරි අම්මා. අම්මා ඔයාගේ යෝනි මාර්ගයේ ලේ යනවද? ලේ නෑ යන්නේ නැහැ ડોක්ටර්. එහෙමනම් බඩ කැක්කුම අඩු වුණාම පොඩ්ඩක් කියනවද? ටිකක් අඩුයි වගේ ડોක්ටර්. හරි. මම බඩ පොඩ්ඩක් අල්ලලා බලන්නම්. රිදෙනවා නම් කියන්න. රිදෙනවද? නෑ රිදෙන්නේ නැහැ එතන. Okay. Blood pressure and pulse rate seems good. CTG is also reactive. අම්මා බබා පහලට ඇවිල්ලාද කියලා බලනවා. හරි ડોක්ටර්. නංගි පැනික් වෙන්න එපා. මේක uterine rupture නෙමෙයි. හරි අයියේ. There is no persistent abdominal pain, scar tenderness or pervaginal bleeding. So no features suggestive of impending uterine rupture. We can send her to the labor room and start the partogram. And you have to monitor the blood pressure, pulse rate and respiratory rate of the mother with the scar tenderness for every 15 minutes. Harida? Continue CTG monitoring. And sir, කිව්වේ නැත්තින්දා do not start symptom and send the grouping and detail. Okay. අම්මා බබා ලැබෙන්න තමයි කැකුම එන්නේ. ඔයාව දැන් labor room එකට දානවා. එක දිගටම කැක්කුම එනවා නම් කියන්න ඕනේ. හරි ડોක්ටර්. Thank you. This is Mrs. Swapna, 28 years old policewoman from Demeterkoda, in 39 plus 6 weeks of gestation in her second pregnancy. Her first child was delivered via an elective lower segment cesarean section 2 years ago with an uncomplicated postpartum period and child is healthy. Her surgical and medical histories are unremarkable. ස්වප්නා අපේ බබා ගැන ડોක්ටර් මොකද කිව්වේ? ડોක්ටර් ඇහුවා මගෙන් මේ පාර සීස කරන්න නැතුව නෝමල් ගමුද කියලා. මං ඉතින් කල්පනා කරලා බලන්නම් කියලා ආවා. ඔයා කොහොමද කැමති? අනේ මං නම් කැමති යන්නේ සීස කරන්න. මට බෑ ඔච්චර දුක් විඳින්න. ඔයා කැමති ඒකට නම් බබා මාත් කැමති. රාජ් ගොය ගෑනේ හුරතල් කරනවා වැඩි. ඔය සීස කිරිල්ලේ ළමයි 3ක්වත් හදාගන්න පුළුවන් වේ. එහා ගෙදරේ ළමයි 6ක් ඉන්නවා. ඒ ඔක්කොම නෝමල් හම්බුනේ. අපි ඒ කාලේ ළමයි 10 12ක් හැදුවේ නෝමල්. අනික ඕව කරාම කොහොමද 13 ගැන තේරෙන්නේ? මම තාසයි මැරෙන්න කලින් මොනුපුර 6 දෙනෙක්වත් බලන්න. සුරත් මේ පාර ළමයව සීස කරලා ගත්තොත් මෙයාම නෑ කියලා හිතාගනින්. Good afternoon, Mrs. Swapna, Mr. Suraj. මම ඩොක්ටර් ඉෂිතා. ඔයාලා දෙන්න ආවේ බබා සීස කරන එක ගැන කතා කරගන්න නේද? ඔව් ડોක්ටර්. දැන් ඔයාලා මොනවාද හිතාගෙන තියෙන්නේ? මං නම් කැමතියි ડોක්ටර් සීස කරන්න. ඒ වුණාට මේ නැන්දම්ම බල කරනවානේ නෝමල් ගන්න කියලා. ડોක්ටර් ඒක සීස කළ හොඳ නෝමල්ද? හරි මම ඒ ගැන තමයි මේ විස්තර කියන්න යන්නේ. ඇත්තටම එකපාරක් සීස කරලා ඉන්න අම්මලාගෙන් 4න් 3කටම මේ සාර්ථකව ඊට පස්සේ පාර නෝමල් බබා හම් වෙලා තියෙනවා. හරිද? අපි හරියට ප්ලෑන් කරලා ඒකට ලෑස්ති වෙලා එහෙම වුණාම ඒකෙන් තියෙන අතුරු ආබාධ ඉතාම අඩුයි. ගොඩාක් අයට 80%කට විතර සාර්ථකව නෝමල් බබා ගන්න පුළුවන් වෙනවා. එතකොට බබා හම්බ වෙලා ඉක්මනට ගෙදර යන්නත් පුළුවන් වෙනවා. එහෙනම් හොඳයි නේද ડોක්ටර්? ඔව් හැබැයි මේ මිසිස් ස්වප්නා සමහර අම්මලට ඒ කියන්නේ අම්මලා 200කගෙන් එක්කෙනෙක්ට මේ විදිහට යන අයගේ සමහර වෙලාවට අර කලින් සීස එකේ තුවාල කැල්ල තියෙන තැනින් පැලෙන්න අවදානමක් තියෙනවා.
බබාටත් මුකුත් ප්‍රශ්න තිබ්බේ නැහැනේ. දැන් මේ බබාටත් මේ පාර වෙනකම් මුකුත් ප්‍රශ්න තිබ්බේ නැහැ. ඒ නිසා තමයි අපි කිව්වේ අපිට මෙහෙම කරන්නත් පුළුවන් කියලා ඔයාලත් එක්කයි. තව මොනවාද ඔයගොල්ලන්ට දැනගන්න තියෙන්නේ? අපි සීස කරොත් කිසිම ප්‍රශ්නයක් නැද්ද ડોක්ටර් එතකොට? සීස් ඔපරේෂන් එක ගැන තියෙන්නේ අම්මා. දැන් සීස් ඔපරේෂන් එක අපි දෙවෙනි පාර්ට් එක කරද්දී ඒක ටිකක් අමාරු වෙන්න පුළුවන් ගිය පාරට වඩා. දැන් සීස් ඔපරේෂන් එකක් එකපාරක් කරලා තියෙන්නේ තුවාල කැලල ගාවට මුත්‍රාශය හරි බඩවැල් හරි එහෙම ඇලිලා තිවිලා ඒ නිසා ඒ අවයව වලට හානි සිද්ධ වෙන්න පුළුවන්. ඒත් එක්කම අර ඕන සත්කමක තියෙන අතුරු ආබාධ එන්න පුළුවන්. තුවාලෙන් ඉස බීජ යන්න පුළුවන්. ලේ ගැනීම සිද්ධ වෙලා ඒවට ආයි ලේ දෙන්න සිද්ධ වෙන්න පුළුවන් සත්කම වෙලාවේ. ඒ වගේම තමයි ඔයාලා ආයි පාරක් බබෙක් හදනකොට ඒ බබාගේ වැදෑම හේ වුණත් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. එතකොට බබාට වැඩියෙන් හොඳ මොකක්ද? මේ ක්‍රම දෙකම මිස්ටර් සුරාජ් බබාට තියෙන ප්‍රශ්නය අවදානම අඩුයි. අර මං කලින් කිව්වා වගේ ගර්භාෂය පැලෙන වගේ ප්‍රශ්නයක් වුණොත් ඇරෙන්න දෙවිදිහටම මේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි නෝමල් ගත්තා වුණත් ගොඩක් අම්මලා ඉන්නවා සාර්ථකව මේ නෝමල් බබාලා හදාගත්ත කිසිම අතුරු ආබාධයක් නැතුව. තව මුකුත් දැනගන්න තියෙනවද ඔයාලට? දැනට නම් නෑ ડોක්ටර්. ප්‍රශ්න තිබුණොත් අපි එවිට ડોක්ටර්ව හම්බ වෙනවා. හරි. දැන් අපි කතා කරපු දේවල් කොහොම වුණත් සති 37 දී තමයි අපි හරියටම තීරණය කරන්නේ මොකද්ද හරියටම කරන්න කියලා. එතකොට ඔයාලා ඒ දවස් වලට ආයෙ එන්න අපිව හම්බ වෙන්න. හරි ડોක්ටර්. thank you ડોක්ටර්. VBAC is an implementation of a vaginal birth after previous cesarean delivery. Success rate of planned VBAC is 72 to 75%. Previous vaginal delivery, particularly previous VBAC, is the single best predictor of successful VBAC. Previous vaginal delivery is also independently associated with reduced risk of uterine rupture. Best practice is to provide adequate antenatal counseling, do a shared decision making and documentation. Decision will be made after assessing suitability as well as parental wish. Mother should be managed in a tertiary care center. Contraindications for VBAC: classical C-section scar, contraindicated vaginal delivery, previous scar rupture, not offered if more than 2 uterine surgeries. මොනවයි දැන් මෙයාලා කාරණා? කපු මහත්තයා අපේ නෝන ප්‍රෙග්නන්ට් නේ. ළමයා නෝමල් ගන්න පුළුවන්ද කියලා හෙට තීරණය ගන්නවා කිව්වා ડોක්ටර් බබා බලලා. වාට්ටුවේදී නෝනා බලපු මෙඩිකල් ස්ටුඩන්ට් කෙනෙක් නම් කියලා තිබුණා මේ ලිස්ට් එකේ කාරණා ටික හරි ගියොත් වැඩේ හරි කියලා. අනේ ඔක මහත්තයා අපේ නන්දම්ම එක එක ඒවා කියනවා මට මම දහදුක නොවිද ළමයි යදුවා කියලා. පුළුවන් නම් මේ මම ඕන බාරයක් වෙන්නම් මේ ලිස්ට් එකේ තියෙන ටික ඔක්කොම හරියටම හරියන්න කියලා දෙයියන්ට කියනවා මහත්තයා. එහෙනම් ඔය පළතුරු වට්ටිය ඔතනින් තියලා වැඳගන්නල්ලකෝ. මේ ශ්‍රී ලංකාදීපයට අරගෙන සිටින්නා වූ විෂ්ණු කතරගම සුමන සමන් විභීෂණ ගම්බාර දරිමුණ්ඩ දේවතාවුන් වහන්සේලා මේ ගැත්තාවට සමාවන සේක්වා. මේ ඇත්තියගේ කුස තුල සිටින බිරිඳා සාමාන්‍ය ආකාරයෙන්ම මේ ලොව එළිය දැකීමට අවශ්‍ය වන කාරණා සියල්ල සාක්ෂාත් කර ගැනීමට ඔබ වහන්සේලාගේ පිහිට ලබා දෙන සේක්වා. බිලිඳාගේ හිස පහළ පිහිටා දෙන සේක්වා. විලිරුදාවයි බේම ඇතිවන සේක්වා. පහත් වී ඇතිවැදෑම හක් වෙතොත් ඉහළට කොට දෙන සේක්වා. බිලිඳාගේ බර වැඩිත් නොව අඩුත් නොව ගානට පිහිටා දෙන සේක්වා. මේ කරුණු කාරණා සර්වාප්‍රකාරයෙන්ම සාර්ථක වී මේ ඇත්තියගේ කුස තුල සිටින දරුවා සාමාන්‍ය ආකාරයෙන්ම මේ ලොව එළිය දකින්නට ඔබ වහන්සේලාගේ දේවාශිර්වාදය ලබා දෙන සේක්වා. Suitability to have a planned VBAC.
single previous cesarean section, lower segment cesarean section with no complications or extensions, inter-pregnancy interval more than 2 years, singleton pregnancy, cephalic presentation, normal estimated fetal weight, no contraindications for vaginal delivery like placenta previa, indication for the previous lower segment cesarean section is non-recurrent, no other comorbidities. If the decision to go for a VBAC is made, then the patient should be allowed to go into a spontaneous onset of labor. Until such time, fetal well-being monitored using fetal heart sound, kick count chart, CTG and a modified biophysical profile, and also maternal well-being monitored during the period. Ultrasound scan is needed for the estimation of the fetal weight and to check for any presence of placenta previa or accreta. Needs to assess the favorability of the cervix for vaginal delivery and a clinical pelvic assessment. Induction of labor can be done with a Foley insertion preferably. After sending Mrs. Swapna to labor room, we provided one-to-one midwifery care and maintained the partogram. She was cannulated and blood was drawn for full blood count, grouping and cross-matching. I monitored for fetal and maternal well-being and looked for symptoms and signs of uterine rupture. We did continuous fetal monitoring because fetal distress is the earliest sign of uterine rupture. Other than that, I have monitored maternal tachycardia, fresh vaginal bleeding, continuous excruciating lower abdominal pain which presents even in between contractions. Scar tenderness also monitored, cessation of uterine contraction, shoulder tip pain, maternal stress such as low blood pressure and elevated respiratory rate are signs of uterine rupture. Sudden urge to pass urine and hematuria are late signs of uterine rupture. The loss of presenting part suggests the rupture of uterus. During the first stage, oxytocin was not given as it is associated with increased risk of rupture. Baby was delivered via assisted vaginal delivery. We have managed the third stage actively. Following the delivery, Mrs. Swapna was closely monitored for internal bleeding and shock. In case of uterine rupture, our team was capable of doing a laparotomy. Any patient can undergo vaginal birth after cesarean section after proper evaluation of risks and benefit to the mother and the child. Shared decision making between the doctor and the patient is a key factor to make this success. කරන් දෙපෑ අපි ආයෙමත් අරගෙන ආවා. ඕගොල්ලෝ කරන්න ඕනේ අපි අහන ප්‍රශ්න 4ට නිවැරදි පිළිතුරු එවන එක.
වෛද්‍යවරයා විසින් ස්වප්නාට හා සුරාජ්ට පැවසූ පරිදි සිසේරියන් සැත්කමක් නොමැතිව සාර්ථකව දරු ප්‍රසූතිය සිදු කිරීමට ඇති හැකියාව වන්නේ A 75%, B 85%, C 90%, D 100%. දරු ප්‍රසූතිය සාර්ථක වීම වෙනුවෙන් යුවල දේවාලයේදී වූ බාරයේ ඇතුළත් වූ කාරණයක් නොවන්නේ. A. දරුවාගේ හිස පහළට හැරී තිබීම, B. වැදෑමහ පහළින් පිහිටීම, C. දරුවාගේ බර සාමාන්‍ය වීම, D. විලිරුදාව ඉබේම ඇතිවීම. ස්වප්නාගේ ගර්භාෂය පැලීම අනතුරු හඟවන මුල්ම ලක්ෂණය ලෙස වෛද්‍යවරයා විසින් අවධානය යොමු කළ යුතු කාරණය කුමක්ද? A. රුධිර පීඩනය අඩුවීම, B. CTG එකේ අසාමාන්‍යතා, C. යෝනි මාර්ගය හරහා බැල දරුවාගේ හිස අසු නොවීම, D. සංකෝචන සමග පැමිණෙන වේදනාව. දැන්ලම්මාගේ බලකිරීම මත ඇයට අවශ්‍ය ලෙස දරු ප්‍රසූතිය සිදු කිරීමෙන් ගර්භාෂය පැලීමට ඇති හැකියාව කොපමණද? A 50%, B 100%, C 200%, D 400%.